දාන්නෙත් මම මිනිමම් දාන්නේ. ඒ කිව්වේ මට තේරුණා. දැන් මේ රෝ එක ඇල්බර්ට් සොලියුෂන් එක දැම්මේ නෑ මම කොහොමද චෙක් කරලා බලන්න දැන් කැලුම් කිව්වනේ ඔයගොල්ලන්ගේ පොර එක තියනවා කියලා. මේකේ වෙනසක් පේන්නේ නෑ. ඇත්තටම ඉස්සර වෙලා මේක හොඳට තිබුණා අනිත් ඒවාට වැඩිය. ඇල්බර්ට් මම ටික තමයි හරියට දැන් මේක නොදාම තිබුණා අතේ. ඒ කියන්නේ අර ඔයගොල්ලන්ගේ පොටින් සොයිල් එක හොඳයි කියන එක කියන්නේ මීඩියා. කියන්නේ ඔයාගේ සොයිල් එක හොඳ. ඔව් ඒක තමයි. ඒක නිසා ඇල්බර්ට් එක අවශ්‍ය නැති තරමට තියෙන. මේක බලලා අපි දානවා ඇල්බර්ට්. හරි ගන්න. අපි දැන් පටන් ගත්තේ මම කොළඹ නැවතටාකාංගනේ කොළඹ ඩොක්යාඩ් එකේ. ඊට පස්සේ ඩුබායි වල අවුරුදු 25ක් හිටියා ඩුබායි ඩොක්යාඩ් එකේ. ඊට පස්සේ අවුරුදු 5ක් කටා ඩොක්යාඩ් එකේ වැඩ කරලා. එතකොට ඉතින් මගේ වයස 60 වුණා. ඊට පස්සේ අපි දැන් බලනකොට අපි දැන් මම මේකටත් දාන්න පටන් ගත්තා ඒකම. දැන් ඔක්කොම ඉක්වලි තියෙනවා. ඒකේ වෙනසක් මට දකින්න තිබුණේ නැහැ. මම හිතනවා වාගේ හදපු පොර ගොක් සාර්ථකයි කියලා අපි හිතනවා දැනට. මම හිතනවා ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා ඕනම වෙලාවක ඕනම ආහන කෙනෙක් කෙනා කිලෝ 25ක් වුණත් වීක් එකට ඒගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේ ප්ලේසස් තුනක් මම දැන් බලලා තියෙනවා. ඒගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය මට සප්ලයි කරන්න බෑ. ඒ කියන්නේ මම හිතන්නේ විකුණන එකේ නම් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මේ පැල පොඩි ට්‍රේස් තුනක තමයි ගෙනාවේ. ඉතින් මේ පැලේ මම හිතන්නේ අඟල් දෙකක් වගේ තියෙදි තමයි කුඩා කාලේ ගෙනාවේ. ඉතින් හැමදාම යන්නේ බලන්නේ ගහ ලොකු වෙනවා බලන්න. ඉතින් අර ඒ පොඩි කුඩා පැලේ දැන් සාමාන්‍යයෙන් මගේ කරගාවටත් වෙනකල් වගේ ඇවිල්ලා. ඉතින් හරි ලොකු තෘප්තියක් ලැබුණා. මොකද අපි හැමදාම ගිහින් ඒක අත ගාලා ඒ වගේ බලලා පැලයක් ඔච්චර ලොකු වෙනවා කියන්නේ ඉතින් සහ කරල් දැන් සෑහෙන හැදිලා තියෙනවා. ඉතින් ඒක ලොකු සතුටක්. ඒ කියන්නේ අර මේ වගේ පරිසරයක අපි ආවේ වගේ මේ නිදහසේ මේ වගේ දෙයක් කරන්න ඉතින් හරි සතුටක් ලබනවා ඒ ටනල් එක ඇතුළට ගියාම. විශේෂ දෙයක් දැක්ක ගමන් ඒකේ ෆොටෝ එකක් අරගෙන අපි කැලුම්ට දැනුවත් කරලා ඒකෙන් අපි අහනවා මොකද ඒ කියන්නේ අපිට නිතරම තියෙන අපි ආධුනිකයෝ නිසා අපිට හැමදේම අලුත්නේ. කොලයක් මෙහෙම නැමිලා තිබ්බත් ඒක අපි ප්‍රශ්නයක්. ඒක අපි අහනවා. ඉතින් ඒකට උත්තරය අපිට ලැබෙනවා. ආයුබෝවන් ගැමියා YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් ඔබ දන්නවා ලංකාවෙන් අපි ලංකාවට විතර නෙවෙයි විදේශවලටත් සේවය කරනවා. ඒ කියන්නේ අපේ දැනුම විදේශ රටවල් වලටත් සේවය කරනවා. ඊළඟට ඒ දැනුම එතනින් නවත්තන්නේ නැහැ. ආයේ ලංකාවට ගෙනල්ලා ලංකාවේටම සේවයක් කරන මහත්මයෙක් සහ මේ මැතිණිය හම්බ වෙන තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතුමාගේ නම සුනිල් පතිරණ මහත්තයා. ඉතින් එතුමා දැන් සාර්ථක ලස්සන ග්‍රීන් හවුස් වගාවක් කරනවා. ඉතින් අපි එතුමගෙන් අහමු මුලින්ම ඉතින් ඔබතුමා මුලින්ම කොහොමද මොන වගේ රටකද ඉස්සෙල්ලා වැඩ කරේ ඊළඟට ඇයි ඔබතුමා මේ වගේ වගාවකට අත ගැහුවේ කියලා අපිට පොඩි අදහසක් දුන්නොත්? දැන් කැලුම් මහුවානේ මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක මොකක්ද කියලා අපේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇවිල්ලා මේ මම මැරින් එන්ජිනියරින් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කෙනෙක්. අවුරුදු 35ක්ම ඒ ශාස්ත්‍රයේ තමයි මම වැඩ කරේ. අපි වැඩ කරේ ඉස්සල්ලාම පටන් ගත්තේ මම කොළඹ නැවතටාකාංගනේ කොළඹ ඩොක්යාඩ් එකේ. ඊට පස්සේ ඩුබායි වල අවුරුදු 25ක් හිටියා ඩුබායි ඩොක්යාඩ් එකේ. ඊට පස්සේ අවුරුදු 5ක් කටා ඩොක්යාඩ් එකේ වැඩ කරලා. එතකොට ඉතින් මගේ වයස 60 වුණා. ඊට පස්සේ අපි මැද පෙරදිග නීතිවල හැටියට අවුරුදු 60න් පස්සේ වැඩ කරන්න බෑනේ. ඉතින් අවශ්‍ය නම් වැඩ කරන්න පුළුවන් තව අවුරුද්දක් දෙකක්. ඉතින් අපි තීරණය කරා අපි දෙන්නම මේ ලංකාවට ඇවිල්ලා මේවා බලාගෙන මෙහි ගොවිතැන් කරගෙන අවසාන කාලේ නිදහසේ ජීවත් වෙන්න. ඒ අතර ඉතින් අපි පොල් වගාව කොහිල ඊට පස්සේ කෙසෙල් ඒ වගේ කරා. ඊට පස්සේ මට මගේ නෝනා අනුෂා දවසක් මේ YouTube එක බලලා තමයි මට කිව්වේ ඒවා කියන්න මොකද්ද මට කිව්වේ කියලා. ඔව් මං කිව්වා මේ අපේ තියෙන ඉඩ ප්‍රමාණය බලද්දී පොඩි ඉඩ ප්‍රමාණයක් තියෙන මිනිස්සුත් මේ වගේ වගාවන් කරනවා. ඉතින් මේ හොඳ අදහසක් කියලා තමයි මම යෝජනා කරේ. ඊට පස්සේ තමයි ඉතින් අපි බැලුවා කීප දෙනෙක්ගේ YouTube බැලුවා මේ මාළු මිරිස් වගාවයි නයි මිරිස් වගාවයි බෙල් පෙපර් තිබුණේ.
ඊට පස්සේ අපි ඒ ගැන අධ්‍යයනය කරලා අපි අපිට හිතුණා මේ ගැමියා කියන එකට යන්න. ඊට පස්සේ තමයි මම පර්සනලි දවසක් කැලුම් läගෙදර ගිහිල්ලා එයාගෙන් මම විස්තර දැනගත්තා මේ මොකක්ද කියලා. ඉතින් අපට ඕන වෙලේ අපි මේක ආධුනික නිසා අපට ඕන වුණේ නැහැ මේ කොටසක් තව එක්කෙනෙක් කොටසක් තව එක්කෙනෙක් කරන්න. අපට ඕනේ මුළු පැකේජ් එකම කරලා අපටත් අවබෝධයක් අරගෙන මේක කරන්න පුළුවන් කෙනෙක් තමයි අවශ්‍යලා තිබුණේ. ඉතින් අපි හිතනවා ගැමියා එක තමයි අපට ඒක සුදුසුම කියලා අපිට හිතුණා. ඒ නිසා තමයි අපි කැලුම් එක්කලා සම්බන්ධ වුණේ. මේ වෙනකල් දැන් මාස මේ 7 වෙනි සතියනේ සතිය යන්නේ මේ සාර්ථකව හැමදේම සිද්ධ වුණා. අපට අවශ්‍ය දේවල් මේ ප්‍රශ්න තිබුණා. හැම දැනුත් තියෙන ප්‍රශ්න මේ අදත් ප්‍රශ්නයක් තිබුණානේ අපිට. ඉතින් ඒ හැමතිස්සෙම ප්‍රශ්නයක් තියෙනකොට අපි මේගොල්ලෝම කන්ටැක්ට් කරනවා. ඉතින් ඒගොල්ලෝ සාධාරණව කාලය අරගෙන අපට ඒකට විසඳුම් දුන්නා. ඉතින් බලමු ඉදිරියට කොහොමද යන්නේ කියලා. ඉතින් එහෙම තමයි මේක ස්ටාර්ට් කරේ. දැන් මහත්තයා ඒ වගේ මොනවා හරි ගැටලුවක් ආවම අපිට ෆොටෝ එකක් හරි ඒ වෙලාව අහනවා. ඊළඟට මම දැන් ඊයේත් මහත්තයා වෙලා තිබ්බා සෝෆා සෝ ගුඩ් කියලා. ඒ කියන්නේ හොඳ තත්ත්වයේ තිබුණා. ඉතින් ඊළඟ දේ තමයි දැන් මම මෙතෙන්දී දැන් අපි කොච්චර ග්‍රීන් හවුස් ඕන තරම් හදලා තියෙන ඒවට සේවා සපයලා තියෙන හැබැයි වෙන කොහෙවත් නැති නව නිර්මාණ ඔබතුමා කරලා තිබුණා. ඒ කියන්නේ පෝර දාන්න මොකද අර මේකේ ඔටෝමැටික් සිස්ටම් තිබුණට තවත් නිර්මාණ තිබුණා. ඉතින් ඒ ගැනත් පොඩි අදහසක් දුන්නොත් මේ දැන් දියර පොහොර වර්ග බැලුවම හුඟක් මිල අධිකයි. ඉතින් මට පේන්නේ නෑ අර සිස්ටම් එකේ ඔක පිළිවෙලට හැම එකටම යනවද නැද්ද කියන එක. ඉතින් අපි දෙන්න කල්පනා කරා ඔකට කරන්නේ. ඒ කරන් තියෙන එකම විසඳුම කෝපයක් කරන් නැමිලා දාන එක. නැමිනවා කියන එක ලොකු ප්‍රශ්නයක් අපේ වයසේ හැටියට මේ. ඒක ඒ නිසා තමයි මම අර උණ බම්බුවකින් හැන්ඩලයක් හදාගෙන ඒ කෝප්පෙට යන දෙයක් ගහලා නැමෙන්නේ නැතුව බාල්දිය අරන් නිකම්ම දාගෙන යනවා. දැන් ඔය පැල 250ට ඒ කියන්නේ පොට්ස් 250ට දාන්න විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හරිම පහසුයි. මම හොඳටම දන්නවා 100%ක් හරියටම ඒ ප්‍රමාණය පැලයට වැටුණා කියලා. ඉතින් ඒ නිසා තමයි ඒ අර ටූල්ස් තුන හදාගත්තේ. ඉතින් දැන් ඒ විදිහට ඒ වගේ නරව නිර්මාණ කරන්න සමහර විට ඔබතුමා අර විදේශවල තියෙන පළපුරුද්ද ඒවත් බලපාන නැති. ඉතින් ඒ වගේම අපි ටනල් එකට යද්දි දකිනවා හරි ලස්සනට ඒ කියන්නේ පිළිවෙලට ඔබතුමා මේන්ටේන් කරනවා. ඒ කියන්නේ කිසිම පිට සතෙක්ටවත් යන්න බැරි වෙන්න ඔබතුමාල උනත් පිළිවෙලට ඒකට යනවා අපි දකිනවා. ඉතින් ඒ හින්දා තමයි මේ වගේ සාර්ථකව වගාව තියෙන්නේ කියලා අපි හිතනවා. ඊළඟට අනිත් දේ තමයි දැන් මම දැක්ක ඔබතුමා එක්ස්පෙරිමන්ට් එකක් කරලා තිබුණා. මොකද අපි මෙතෙන්දි භාවිතා කරලා තිබුණ ග්‍රැමියා ග්‍රෝ බෑග්. ඉතින් ඒකෙදිත් ඔබතුමා එක ප්‍රදේශයකට පොහොර දාලා එක ප්‍රදේශයකට පොහොර නොදා එක්ස්පෙරිමන්ට් එකකුත් කරලා තිබුණා. ඉතින් ඒ ගැනත් අපිට උපදෙස් දුන්නොත් ඒ කියන්නේ මොකද්ද ඒකේ තත්ත්වය කියලා? ඔව් කලුම් අපි අර අන්තිම රෝස් දෙක අපි බැලුවා මේ අර මේ මොකද්ද ඒකත් මිල අධික පොහොර නැතුව දැන් කැලුම් අපිට කලින්ම කිව්වනේ මේක දෙද්දී ඔයා මේ හදපු කාබනික පොහොරක් කියලා. ඒක පොඩ්ඩක් බලන්න කියලා සති 3ක් කිසිම දෙයක් දාන්න නැතුව අපි අනිත් ඒවාට අර පොහොර දාලා මේකට නොදා හිටියා. ඇත්තටම බලද්දී ඒ සති 3 මේක හොඳට ග්‍රෝ වෙලා තිබුණා අරකට වැඩිය. දැන් අපි දැක්කනේ දැන් බලනකොට අපි දැන් මම මේකටත් දාන්න පටන් ගත්තා ඒකම දැන් ඔක්කොම ඉක්වලි තියෙනවා. ඒකේ වෙනසක් මට දකින්න තිබුණේ නැහැ. මම හිතනවා වාගේ හදපු පොර උගක් සාර්ථකයි කියලා අපි හිතනවා දැනට. ඔව් ඉතින් ඇත්තටම දැන් අපි සතුටක් ලබන්නේ ඒ වගේ දෙයකින් තමයි. ඉතින් ඔබතුමාලා ඒ වගේ දෙයක් කරාම දැන් ඔය වගේ එක්ස්පෙරිමන්ට් එකක් කරන්නත් ඉතින් අර ඒ දැනුම තාක්ෂණය සමහර විට ඔබතුමාගේ අර ඒ බෑග්ග්‍රවුන්ඩ් එකත් බලපාන්න නැති. ඉතින් අනිත් දේ තමයි දැන් ඕකේ දැන් අපි ගත්තොත් දැන් කොහොමද මේන්ටේන් කටයුතු වෙන්නේ? ඒ කියන්නේ දැන් දවස ගත්තොත් දවසේ උදේවරුේ මොන වගේ වැඩ කටයුතුද දවල් එහෙම මේකේ පොඩි නිකන් අපේ හිතවතුන්ට දැනගන්න සාමාන්‍ය දවස මහත්මයාගේ කොහොමද ගෙවෙන්නේ කිව්වොත්? ඔව් අපි උදේම මේ කලුම් සාමාන්‍යයෙන් 6:00මාරත් 7ත් අතර අපි යනවා ටනල් එක ඇතුළට. මමත් යනවා අනුෂත් යනවා අපි දෙන්නම ගිහිල්ලා ඉස්සල්ලාම පොඩ්ඩක් බලනවා මිරිස් පැල දිහා මොනවා හරි වෙනසක් තියනවාද? එහෙම නැත්නම් වෙනසක් නැති වුණත් සතුටක් වෙන්න දෙයක් තියනවාද? ඒ කියන්නේ කරල් ලොකු වෙනවාද? කරල් දිහා බලපුවම සතුටක් තියනවානේ. ඒක වටේම කැරකිලා ඊට පස්සේ වතුර
මෙයා එළියට ඇවිල්ලා වතුර එක දානවා. වතුර විනාඩි 5ක් විතර තමයි අපි අරින්නේ. මම ඇතුලේ ඉඳලා කරන්නේ කොළ තියනවා නම් ලොකු කොළ තියනවා නම් ඒ දණ්ඩේ කොළ කඩන එක කරලා වෙනම බෑග් එකකට දානවා. ඊට අමතරව නැමිලා තියෙන ඒවා අර නූල් වලින් ගැට ගන්න එක තමයි කරන්නේ. ඔය ඔක්කොම කරන්න සාමාන්‍යයෙන් පැය භාගයකුත් පැයක් අතර කාලයක් මම ඇතුලේ ගත කරනවා. ඊට පස්සේ ඇවිල්ලා තමයි අපි බ්‍රෙක්ෆාස්ට් එක ගන්නෙ. ඊට පස්සේ දවල් 11:00මාර 12 විතර වෙනකල් කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ කරන්න. ගිහිල්ලා විනාඩි 5ක් මිස්ට් එක දානවා අවශ්‍ය නම්. ඊට පස්සේ ගෙදර එනවා එච්චරයි. ඊට පස්සේ ආයෙත් හවසට අපි අර වතුර දාන එක කරනවා. ගිහිල්ලා ඒක ඇතුළට ගිහිල්ලා බලලා ආයෙ අවශ්‍ය දෙයක් තියෙනවා නම් බඳිනේව බැඳලා කොළ තියෙනවා නම් කඩලා වෙන මුකුත්ින් කරන්න දෙයක් නැහැ. වතුර දාන එක විතරයි කරන්නේ. වතුර දානවා කියන්නේ එළියට ඇවිල්ලා ටැප් එක ඇරලා විනාඩි 5ක් ඉන්නවා. ඊට පස්සේ ඔෆ් කරන්න එච්චරයි. විශේෂ දෙයක් දැක්ක ගමන් ඒකේ ෆොටෝ එකක් අරගෙන අපි කැලුම්ට දැනුවත් කරලා ඒකෙන් අපි අහනවා මොකද ඒ කියන්නේ අපිට නිතරම තියෙන අපි ආධුනිකයෝ නිසා අපිට හැමදේම අලුත්නේ. කොලයක් මෙහෙම නැමිලා තිබ්බත් ඒක අපි ප්‍රශ්නයක්. ඒක අපි අහනවා. ඉතින් ඒකට උත්තරය අපිට ලැබෙනවා. ඔව් ඉතින් දැන් මම දැක්කා දැන් මහත්මයා වගේම මේ ඔබතුමියත් අර එළියෙත් වගා කරලා තිබුණා. ඒ කියන්නේ තක්කලි තියෙනවා, අමු මිරිස් තියෙනවා. ඒ කියන්නේ හිතේ ආසාවක් තියෙන හින්දා. එතකොට දැන් අපිට කියන්නකෝ මේ වගාවයි ඒ වගාවයි වෙනස. එහෙම නැත්නම් මේකෙදි මොන වගේ මේ තෘප්තියක්ද ලබන්නේ? ඒ කියන්නේ දැන් මේවා අපි හිතවපු පැල නෙමෙයි ඔබතුමිය සහ මහත්මයා අතින්ම හිතවපු පැල. ඉතින් ඒ ගැනත් පොඩි අදහසක් කිව්වොත්. ඔව් මේ පැල පොඩි ට්‍රේස් 3ක තමයි ගෙනාවේ. ඉතින් මේ පැලේ මම හිතන්නේ අඟල් දෙකක් වගේ තියෙදි තමයි කුඩා කාලේ ගෙනාවේ. ඉතින් හැමදාම යන්නේ බලන්නේ ගහ ලොකු වෙනවා බලන්න. ඉතින් අර ඒ පොඩි කුඩා පැලේ දැන් සාමාන්‍යයෙන් මගේ කරගාවටත් වෙනකල් වගේ ඇවිල්ලා. ඉතින් හරි ලොකු තෘප්තියක් ලැබුණා. මොකද අපි හැමදාම ගිහින් ඒක අත ගාලා ඒ වගේ බලලා පැලයක් ඔච්චර ලොකු වෙනවා කියන්නේ ඉතින් සහ කරල් දැන් සෑහෙන හැදිලා තියෙනවා. ඉතින් ඒක ලොකු සතුටක්. ඒ කියන්නේ අර මේ වගේ පරිසරයක අපි ආවේ වගේ මේ නිදහසේ මේ වගේ දෙයක් කරන්න ඉතින් හරි සතුටක් ලබනවා ඒ ටනල් එක ඇතුළට ගියාම. ඔව් ඉතින් අපිට කියන්නකෝ දැන් මේකේ මේ කරල් අනිවාර්යෙන් දැන් හොඳටම කඩන තත්ත්වේ තියෙන්නේ. ලස්සනට දිලිසෙනවා. ඒ කියන්නේ අර එළියේ වගාවක් කළා වගේ සත්තුන්ගේ හානි නැහැ. හොඳ ෆ්‍රෙෂ් විදිහට. ඒ කියන්නේ මේ දේශගුණේ ගත්තත් මේ දේශගුණේ එළියේ වවන්න බැරි විදිහට තමයි ලොකුවට කරල් තියෙන්නේ. සමහර කිලෝ එකකට ලොකු කරල් ප්‍රමාණයක් අවශ්‍ය වෙන එකකුත් නැහැ. ඉතින් ඔබතුමා හිතන්නේ දැන් මේවා වෙළඳපළට දීමේදී ගැටලුවක් වෙයිද නැත්නම් කොහොමද ඔබතුමා මේවා වෙළඳපළට දෙන්න ප්ලෑන් කරන්නේ? ඔව් දැන් මම මේ ළඟම තියෙන එළවලු කඩ කීපයකින් අහලා බැලුවා. ඒවා මේ හැමෝම මේක ගන්න කැමතියි. දැන් මේ දවස්වල විශේෂයෙන් මේ ප්‍රයිස් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැතුව මම හිතනවා ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා ඕනම වෙලාවක ඕනම ආහන කෙනෙක් කෙනා කිලෝ 25ක් වුණත් වීක් එකට ඒගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේ ප්ලේසස් 3ක් මම දැන් බලලා තියෙනවා. ඒගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය මට සප්ලයි කරන්න බෑ. ඒ කියන්නේ මම හිතන්නේ විකුණන එකේ නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ දැන්ට තියෙන ලංකාවේ සිටුේෂන් එක අනුව මේ ප්‍රයිස් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙයි. මම හිතනවා ඉදිරියට ඒක නැති වෙලා හොඳ මාකට් එකක් වෙයි කියලා. ඔව් ඉතින් ඇත්තටම දැන් ඔබතුමා කියපු දේවල් අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ගොඩක් දැන් අර ඔබතුමා එහෙම සතුටින් ඉන්නව දකින්නකොටත් අපිට සතුටුයි. ඉතින් ඊළඟ දේ තමයි දැන් මේ වගේ ව්‍යාපාරයකට අත ගහන්න. දැන් සමහර කෙනෙක් එක්කෝ විදේශගත වෙලා හරි නැත්නම් මෙහි සමහර ව්‍යාපාර මේ කොවිඩ් ප්‍රශ්නත් එක්ක බිඳ වැටිලා කෘෂිකාර්මික ශාස්ත්‍රයට අත ගහන්න බලාපොරොත්තු වෙලා ඇති. එහෙම නැත්නම් විදේශ රටවල් වල ගොඩාක් සේවයක් කළා මහන්සි වෙලා ඉතින් ඊළඟට ලංකාවට ඇවිල්ලා නිදහසේ මේ වගේ මානසික තෘප්තියයි ඒ අතරම අමතර ආදායමකුත් ලබන්න මේ වගේ වගාවකට බලාපොරොත්තු වෙන අයත් ඇති. ඉතින් ඔවුන්ට ඔබතුමා දෙන උපදෙස මොකක්ද මේ වගේ වගාවක් ගැන? ඔව් ඉතින් මේ ආධුනිකයෙක් වශයෙන් මට කියන්න තියෙන්නේ අපිට මේ සුමානා 8 තුල පළපුරුද්ද. ඉතින් මුලින්ම
මුලින්ම අවධානය යොමු කරන්න ඕනේ මේ බිම සැකසීම ගැන. බිම සැකසද්දී ඒක හොඳට සමතලා වෙන්න ඕන. ඊට අමතරව ඒක හොඳට තද වෙන්න ඕන. ඒ නිසා අපට සිද්ධ වුණා වෙනම කොන්ක්‍රීට් ලේ එකක් දාන්න පස්සේ. ඉතින් ඒක තමයි නම්බර 1 බිම සැකසීම. ඒක අපේ රෙස්පොන්සිබිලිටි එකක්නේ. ඉතින් ඔබ වෙනුවෙන් දැන් මේ මහත්මියත් සෑහෙන උපදෙස් දුන්නා. ඉතින් අලුතෙන් මේ වගේ පොලිටනල් ව්‍යාපෘතියක් පටන් ගන්න කෙනෙක්ට ඒක ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. මොකද හැමදේම ස්ටෙප් බයි ස්ටෙප් වුන් කියලා දුන්නා. ඉතින් අපි එතුමටයි එතුමියටයි බොහොම ස්තුතිවන්ත වෙනවා. අපි වෙනුවෙන්, ඒ කියන්නේ ඔබ වෙනුවෙන් ඇත්තටම මේ අදහස් ප්‍රකාශ කරපු එක ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔබට විතරක් නෙමෙයි ඔබේ යාළුවන්ට උනත් ප්‍රයෝජනවත් වෙයි. අනාගතේ පොලිටනල් නිර්මාණයක් කරගන්න හිතෙනවා නම් ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔවුන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට තෙරුවන් සරණයි. ඔබට 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ශක ග්‍රෝ බෑග්ස් ලබා